මේ වීඩියෝව මම එක්ස්ප්ලේන් කරන්න යන්නේ අපේ database management system question set වල 10 වෙනි question set එක ගැන. අපි බලමු මේ question set එකේ මට මොනවද කරන්න තියෙන්නේ කියලා. මේ scenario එකට අනුව war season එකේදී ක්‍රියාත්මක වන එකම ස්කූල් එක කැපිතිගොල්ලෑව Central College එක කියලා තියෙනවා. මේ ස්කූල් එකේ ස්ටුඩන්ට්ලා 15 දෙනෙක් සහ ටීචර්ස්ලා 5 දෙනෙක් විතරයි ඉඳලා තියෙන්නේ. මේ ටීචර්ස්ලා 5 දෙනාගෙන් එක්කෙනෙක් තමයි මේ ස්කෝලේ ප්‍රින්සිපල් විදිහට ඉඳලා තියෙන්නේ. ඊට පස්සේ මේකදී අපිට කියනවා මේන් මොර්නින් ඇසෙම්බලි එකෙන් පස්සේ එකවර හැම ස්ටුඩන්ට් කෙනෙක්ගෙම ඇටෙන්ඩන්ස් මාක් කරන්න පුළුවන් වෙන සිස්ටම් එකකට ස්ටුඩන්ට්ලාගේ සේරම ඩීටේල්ස් ඇඩ් කරන්න මේ ස්කූල් එකේ ප්‍රින්සිපල් ඩිසයිඩ් කරලා තියෙනවා. මට තියෙන මේ සිස්ටම් එකේ ඩේටාබේස් එක ක්‍රියේට් කරන්න මේ ඩේටාබේස් එක ක්‍රියේට් කරන්න ඕන කරන සේරම ඩීටේල්ස් පහල දෙලා තියෙනවා. මම මේ question set එකේදී යූස් කරන්නේ MySQL Workbench කියන software එක. මොකද මට මේ question set එකේදී ER diagrams use කරන්න වෙනවා. මුලින්ම අපිට කියන විදිහට කැපිතිගොල්ලෑව ස්කූල් කියලා database එක create කරගන්න තියෙනවා. ඊට පස්සේ graphical method එකෙන් මේ database එකට data insert කරගන්න කියලා තියෙනවා. මම මුලින්ම database එක create කරගන්න files වල new model click කරගන්නවා. ඊට පස්සේ මම mydb කියන name එක change කරගන්නවා. කැපිතිගොල්ලෑව ස්කූල් කියන ඊට පස්සේ මම add diagram උඩ click කරනවා. ඊට පස්සේ මේ විදිහට අපේ ER diagram සඳහන් interface එක open වෙනවා. මම මුලින්ම student table එක create කරගන්නවා. මම grade village transport method කියන columns student table එකට add කරගන්න යන්නේ. මොකද අනිත් tables වලින් අපි relationship add කරාට පස්සේ autom ඒ columns student table එකට add වෙනවා. මම දෙවෙනියට grade table එක create කරගන්නවා. ඊළඟට මම village table එක create කරගන්නවා. ඊට පස්සේ අපි අන්තිම table එක කරන transport table එක create කරගන්නවා. මම ටේබල් සේරම ටික ක්‍රියේට් කරගත්තා. දැන් මට තියෙන්නේ මේ ටේබල්ස් අතර රිලේෂන්ෂිප් එකක් කරගන්න. මුලින්ම ස්ටුඩන්ට් ටේබල් එක සහ ග්‍රේඩ් ටේබල් එක බලුවදී එක ස්ටුඩන්ට් කෙනෙක්ට තියෙන එක ග්‍රේඩ් එකක් විතරයි. එක ග්‍රේඩ් එකකදී ස්ටුඩන්ට්ස්ලා ගොඩක් ඉන්නවා. ඒ නිසා මේ ටේබල්ස් අතර ඇඩ් වෙන්නේ 1 to many රිලේෂන්ෂිප් එකක්. ඒක මයින් කරගන්නවා. මේ වෙන පැත්තේ ඉස්සෙල්ලා ක්ලික් කරගෙන ඊපස්සේ අනිත් පැත්ත ක්ලික් කරගන්න. ඊට පස්සේ අපිට පේන ස්ටුඩන්ට් ටේබල් එකේ අලුත් කොලම් එකක් ඇඩ් වෙනවා. grade id කියලා. ඒක මම රීනේම් කරගන්න grade කියලා. ඊට පස්සේ ස්ටුඩන්ට් ටේබල් එකයි village ටේබල් එක බැලුවොත් එක ස්ටුඩන්ට් කෙනෙක්ට තියෙන එක village එකක් එක විලේජ් එකකදී ස්ටුඩන්ට්ලා ගොඩක් ඉන්නවා. එහෙම ගත්තට පස්සේ ඒ ටේබල් දෙක අතර ඇඩ් වෙන්නේ 1 to many රිලේෂන්ෂිප් එකක්. කලින් විදිහටම අලුතෙන් කොලම් එකක් ඇඩ් වෙනවා. මේ කොලම් එක රීනේම් කරගන්න විලේජ් කියලා. ට්‍රාන්ස්පෝර්ට් ටේබල් එකයි ස්ටුඩන්ට් ටේබල් එකත් කලින් විදිහටම ස්ටුඩන්ට් කෙනෙක්ට තියෙන්න පුළුවන් එක ට්‍රාන්ස්පෝර්ට් මෙතඩ් එකක් විතරයි. ඒ ට්‍රාන්ස්පෝර්ට් මෙතඩ් එකම ස්ටුඩන්ට්ලා ගොඩක් යූස් කරන්න වෙන්නත් පුළුවන්. එහෙම බැලුවට පස්සේ ඒ ටේබල් දෙක අතරත් ඇඩ් වෙන්නේ 1 to many රිලේෂන්ෂිප් එකක්. කලින් විදිහට මම මෙතන අලුතෙන් ඇඩ් වෙන කොලම් එක රීනේම් කරගන්න transport කියලා. transportation method කියලා අපේ student table එකේ. ඒ නිසා මම transportation method කියලාම රීනේම් කරගන්නවා.
අපේ ER ඩයග්‍රෑම් එක කම්ප්ලීට්. මම දැන් ER ඩයග්‍රෑම් එක ඩේටාබේස් එකකට කන්වර්ට් කරගන්න ER ඩයග්‍රෑම් එක ෆෝවර්ඩ් එන්ජින් කරනවා. ඒකට ඩේටාබේස් එකට ගිහිල්ලා ෆෝවර්ඩ් එන්ජින් එක ක්ලික් කරගන්න. මෙතනදී අපිට තියෙන්නේ මේ ඔක්කොත් වෙනස් නොකර දිගටම next කරගෙන යන්න. හරි මෙතනින් පේනවා forward engineer finish successfully කියලා. ඒ කියන්නේ අපේ database එක create වෙලා තියෙනවා. අපිට ඒක බලා ගන්න පුළුවන් මෙතන. මුලින්ම schemas දැන් refresh කරගන්නවා. දැන් අපිට වෙනවා Graphically school කියලා අපේ database එක create කරලා තියෙනවා. tables වලට ගියාට පස්සේ අපේ සේරම tables වලින් create වෙලා තියෙනවා කියලා පේනවා. ඊළඟට මම tables වලට data insert කරගන්නවා. ඒකට මම MySQL කියන software එක use කරනවා. අපිට ඕන software එක use කරන්න පුළුවන් මොකද අපේ database connection එක එකම වෙන නිසා. මම මුලින්ම grade කියන table එකට අපේ data insert කරගන්නවා. මම අපේ grade table එකට data insert කරගත්තා. දෙවෙනියට මම village කියන table එකට data insert කරගන්නවා. මම village table එකට data insert කරගත්තා. ඊට පස්සේ මම transport කියන table එකට data insert කරගන්නවා. මම අපේ transport table එකට data insert කරගත්තා. මම අන්තිමට මම student table එකට data insert කරගන්නවා. මම ස්ටුඩන්ට් ටේබල් එකත් මේ විදිහට data insert කරගෙන ඉවර කරගත්තා. ඊට පස්සේ මෙතන කියනවා principal ට ඕන වෙනවා මේ database එකේ bugs තියෙනවද කියලා check කරගන්න. ඒකට principal දීලා තියෙනවා පොඩි scenarios ටිකක්. මට තියෙන්නේ ඒවට දාලා queries execute කරලා බලන්න. ඉතින් මෙතනදී පළවෙනි question විදිහට අපිට තියෙන්නේ select all student who study in grade 6 use join query කියලා තියෙනවා. ඉතින් අපිට තියෙන්නේ grade 6 වල ඉන්න සේරම ස්ටුඩන්ට් ලා හොයාගන්න ඕන join queries use කරලා. ඒකට මම මුලින්ම query tab එකට යනවා. අපිට දෙනවා මුලින්ම select all from කියලා දීලා අපේ database එක දෙනවා. dot එකක් තියලා අපේ student table එකම දෙනවා. ඊට පස්සේ මම inner join කියන keyword එක දෙනවා. बस අපේ join වෙන්න ඕන දෙවෙනි table එක දෙනවා grade කියන table එක. ඊට පස්සේ මම on කියන keyword එක දෙනවා. ඊට පස්සේ අපේ student table එකෙන් ගන්න ඕන grade id එක. ඒකට මම student dot grade id කියන දෙනවා. ඒක සමාන කරනවාම grade table එකේ dot id එකට ඊට පස්සේ මම where condition එකක් දීලා grade table එකේ grade name එක විදිහට grade 6 තියෙන columns ටික ගන්න කියලා මම කියනවා. මම මේ query එක දැන් execute කරගන්නවා. අපිට මෙතනදී පෙන්නනවා grade 6 ඉන්න සේරම ස්ටුඩන්ට් ලගේ සේරම details එක මෙතන පෙන්නනවා. මේ විදිහට සේරම details එක අපිට පෙන්නනවා මෙතන. ඊළඟට අපේ දෙවෙනි question එක විදිහට තියෙන්නේ select birthdays of students
who come from පදවිය by bus. ඉතින් මේකද කියන්නේ පදවියේ ඉඳලා බස් එකෙන් ස්ටුඩන්ට් ලයි බර්ත්ඩේස් හොයන්න කියලා තියෙනවා. ඒකට කලින් වගේ මම join queries ම use කරනවා. select ඊට පස්සේ ස්ටුඩන්ට් ටේබල් එකේ බර්ත්ඩේස් අපිට හොයන්න කියලා තියෙනවා. ඒ නිසා student dot birthday මම දෙනවා from අපේ database එක දෙනවම ඊට පස්සේ ඊට පස්සේ in the join කියන keyword එක දෙනවා. ඊට පස්සම inner join කරගන්න මේ student කියන table එකත් එක්ක village table එකකින් නිසා මම village දෙනවා. ඊට පස්සම on කියන keyword එක දෙනවා. ඊට පස්සේ මේ student table එක අපේ village id එක ගන්න ඕන නිසා student village id අරගෙන ඒක සමාන කරගන්නාම village table එකේ id එකට අපේ මේකදී tables දෙකක් join කරගන්න ඕන නිසා මම තව වෙන join එකක් මෙතන දාගන්නවා. ඒකදී මම join කරගන්නේ transport කියන table එක. on කියන keyword එක කලින් වගේ දැම්මා. ඊට පස්සේ student table එකේ transport id එක අපි ගන්න ඕන. student dot transportation method id ඒක සමාන කරගන්නවා transport කියන table එක id එකත් එක්ක. මම දැන් tables දෙකම inner join කරගත්තා. ඊට පස්සේ condition එක දෙනවා where village dot village name සමාන කරගන්නවා පදවිය කියන එකට. මෙතන conditions දෙකක් තියෙන නිසා and එකක් දාගෙන අපේ දෙවෙනි condition එක දා ගන්නවා transport dot transportation method එක මම සමාන කරගන්නවා බස් කියන එකට. මේ විදිහට තමයි මම කෝඩ් එක ලියාගත්තේ. මම මේක execute කරනවා නේද? අපිට මේ විදිහට result එකක් එනවා. පදවියේ ඉඳන් බස් එකෙන් ස්ටුඩන්ට් ලයි බර්ත්ඩේස් විදිහට. ඊට පස්සේ අපේ තුන්වෙනි question එක විදිහට තියෙන්නේ select name of the students who study at grade 9 and come from Mihintale on foot. ඒකත් කලින් වගේම join queries ම use කරනවා. ඒකට අපේ tables තුනම inner join කරගන්න තියෙනවා. select අපේ name එක නිසා හොයන්න ඕන student table එකේ name from එක දීලා අපේ database දෙනවා dot student. ඊට පස්සේ මම inner join එක දෙනවා. මම inner join කරගන්නවා grade table එක. on කියන keyword එක දෙනවා.
ඊට student dot grade id සමාන කරනවා grade dot id එකට. ඊට පස්සේ දෙවෙනි table එක විදිහට මම village කියන table එක මම join කරගන්නවා. on student dot village id එක සමාන කරගන්නවා village dot village id කියන එකට. අපේ ඊළඟ table එක විදිහට මම දෙනවා transport කියන table එක. transportation method id එක මම සමාන කරගන්නවා transport කියන table එකේ id එකත් එක්ක. හරි, ඉතින් ඊට පස්සේ මම where conditions එක දාගන්නවා where village එක වෙන්න ඕන මිහින්තලේ කියන එක. village table එක මම ගන්නවා dot village name සමාන කරනවා මම මිහින්තලේ and කියන keyword එක මම දෙනවා. ඊට පස්සේ දෙවෙනිට මම grade එක ගන්නවා grade name එක වෙන්න ඕන 9 කියන එක. නිසා 9 කියන එකට සමාන කරගන්නවා and මෙතන conditions තුනක් තියෙනවා. මම අන්තිම condition එක විදිහට දෙනවා මෙයාගේ transportation method එක foot විදිහට. transport කියන table එකම ගන්නවා dot transport method එක සමාන කරගන්නවා foot කියන එකට. semicolon එක මම දෙනවා. මම ඊට පස්සේ කෝඩ් එක run කරගන්නවා. අපිට පෙන්නනවා grade 9 මිහින්තලේ ඉන්න කට්ටිය scrolled on foot යන කට්ටිය මෙතන දෙන්නෙක් පෙන්නනවා. මේ කෝඩ් එකත් ඒ විදිහට run කරගත්තා. ඉතින් මේ විදිහට තමයි මම මගේ 10 වෙනි question set එක complete කරගත්තේ.